To my YouTube channel. ඉතින් මගේ ෆස්ට් ව්ලොග් එකෙන් මං ඔයගොල්ලොත් එක්ක අද බෙදා ගන්න යන්නේ මම කොහොමද සති 4ක් වගේ චූටි කාලෙකින් මීඩියා වලට A එකක් ගත්තේ කියලා. ඇත්තටම කිව්වොත් ගංවතුර තත්ත්වය හින්දා ඒ ලෙවල් එක්සෑම් එක ගොඩක් කල් ගියානේ. ඉතින් ඒ දවස්වල තමයි මට මේ වෙබ්සයිට් එක හම්බුනේ ෆ්‍රී ලෙසන්ස් බලන්න පුළුවන් වෙබ්සයිට් එකක් විදිහට. ඉතින් මං මේ වෙබ්සයිට් එකේ තියෙන සේරම ලෙසන්ස් ටික බැලුවා. ඒ වගේම PDF තිබ්බා පාඩමෙන් පාඩමට. ඉතින් ඒවත් මං ප්‍රින්ට් අවුට් අරන් ලෙසන් එකෙන් ලෙසන් එකට වීඩියෝ ටික බැලුවා. ඇත්තටම සති 4කින් වගේ ගොඩාක් හොඳ වෙබ්සයිට් එකක් හින්දා තමයි මං ඕගොල්ලොත් එක්කත් මේක ෂෙයා කරගන්න හිතුවේ. මේ ඔයාලා දකින්නේ ඒකේ තියෙන ලින්ක්ස් ටික. පාඩමෙන් පාඩමට ලින්ක් වගේම PDF ටිකත් මං ගාව තියෙනවා. ඉගෙන ගන්න කැමති ඒ ලෙවල් වලට මීඩියා සබ්ජෙක්ට් එක චුට්ටක් අමාරු, ඒකට හරියට ක්ලාස් ගිහින් නැති ඉගෙන ගන්න කැමති කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් මට මේ වීඩියෝ එක පහළින් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ හැමෝටම මම මේ PDF ටිකයි ලින්ක් ටිකයි සේරම දෙන්න කැමැත්තෙන් ඉන්නවා. ඒ වගේම තමයි මං ගාව මං ගත්ත PDF ටික, ඒ වගේම මං ගාව මං ගත්ත ෂෝට් නෝට්, මගේ පාස්ට් පේපර් බුක් එක ගොඩක් පොත් තියෙනවා මීඩියා විෂයට අදාළව. ඒ පොත් ටික වගේම ෂෝට් නෝට් ටිකත් ඕන කෙනෙක් ඉන්නවා නම් මට මේ වීඩියෝ එක පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයගොල්ලන්ට මං ඒවත් කුරියර් මාර්ගයෙන් එවන්නම්. එතකොට ඔයගොල්ලන් ඔයගොල්ලන්ට ඒ වලිනුත් ප්‍රයෝජනයක් ගන්න. ඉතින් මං අදට මේ වීඩියෝ එක නවත්තනවා. ඔයගොල්ලෝ කැමති කෙනෙක් ඉන්නවා නම් මේ එක පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයගොල්ලෝ හැමෝටම මම මේ වෙබ්සයිට් එක පිළිබඳව දැනුවත් කරන්නම්. ඉතින් අදට මං වීඩියෝ එක නවත්තනවා. Thanks for watching. Bye bye.